ජනප්‍රිය ප්‍රවීණ ගායන ශිල්පිනී මරියසල් ගුණතිලක පිළිබඳව දැන් ලැබුණු කනගාටුදායක පුවත. ප්‍රවීණ ගායන ශිල්පිනී මරියසල් ගුණතිලක යනු ශ්‍රී ලාංකීය ප්‍රසංග කලාවේ ඉතාමත් ජනප්‍රිය ගායන ශිල්පිනියක් වනවා. යොවුන් සිහින ලෝකයේ කැන්ඩි ළමිස්සි වැනි ජනප්‍රිය ගීත රාශියක් ගායනා කර ඇති ප්‍රවීණ ගායන ශිල්පිනී මරියසල් ගුණතිලක මහත්මිය හදිසි ශල්‍ය කර්මයකට ලක් කර ඇති බවටයි වාර්තා වන්නේ. හදිසියේම අසනීප තත්ත්වයක් හේතුවෙන් රෝහල් ගත කළ ඇය මේ වන විට ශල්‍ය කර්මයකට භාජනය කර තිබෙනවා. යොවුන් සිහින ලෝකයේ කැන්ඩි ළමිස්සි වැනි ජනප්‍රිය ගීත රාශියක් ගායනා කර ඇති ප්‍රවීණ ගායන ශිල්පිනී මරියසල් ගුණතිලක මහත්මිය හදිසි ශල්‍ය කර්මයකට ලක් කර ඇති බවටයි වාර්තා වන්නේ.